ප්‍රශ්නේ හම්බ වෙනවා ආව අදත් පිළිගන්නවා SL Meta YouTube channel එකට. අද මම අරගෙන ආවේ OOP නැත්නම් Object Oriented Programming Language එකක් වෙන Java Programming Language එක ඔයාගේ Android phone එකට install කරගෙන Java ඔයාගේ Android phone එකෙන්ම code කරන්න හැටි කියලා දෙන්න. හරි. අපිට මේ වැඩේට ඕන වෙනවා මේ Java N-IDE කියන application එක. මේ application එකේ payment version එක නැත්තම් premium version එක download කරගන්න පුළුවන් link එක මම මේ වීඩියෝ එකේ description එකේ දාලා තියෙනවා. ඔයා ඒ description එකේ තියෙන link එකට ගිහින් මේ app එකේ තියෙන zip file එක download කරගෙන unzip කරලා මේ APK එක ඔයාගේ phone එකට install කරගන්න පුළුවන්. ඒ zip file එක unzip කරගන්න ඕනි password එක මම මේ වීඩියෝ එකේ අතරතුර දානවා. හරි අපි වෙඩි කතා නැතුව බලමු කොහොමද මේ ඇප්ලිකේෂන් එකෙන් Java කෝඩින් කරන්න කියලා. හරි. සාමාන්‍ය app එකක් open කරන විදිහටම ඔයාගේ phone එකේ data on කරලා මේ app එක open කරගන්න. app එක open වෙනකොටම ඔයාගේ phone එකේ storage එකට මේ app එකෙන් permission ඉල්ලන එකට allow දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට create new Java project කියලා interface එක. මේකේ නිර්මාණ project name එක. ඒකට ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. මම දෙනවා මෙතනට Java කියලා. ඊට පස්සේ අහන package name එක. ඒකට නම Java කියලා දෙනවා com.java. ඊට පස්සේ මේ main class එක අහනවා. ඒක අපි කෝඩ් කරන ක්ලාස් එකට අනුව වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් පොදු නේම් එකක් විදිහට මේ main කියන එක දෙනවා මම ක්ලාස් එක විදිහට. හරි. මේ විදිහට දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ Java ෆයිල් ටික app එකෙන්ම හදාගෙන තියෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ යටම තියෙනවා main Java කියලා ෆයිල් එකක්. අන්න ඒක ඔයා ක්ලික් කරන්න. හරි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් Java වල header file එක add වෙලා තියෙනවා. දැන් ඔයාලට මේ header file ටිකේ ඔයාලට කැමති විදිහට කෝඩින් කරලා ඔයාලගේ output එකක් ගන්න පුළුවන්. දැන් අපි name එකක් output එකක් විදිහට අරගෙන බලමු. මෙතන down system out print මෙතන ගහනවා SL Meta. හරි. මේ විදිහට කෝඩින් කරාට පස්සේ ඔයාලට මේ කෝඩ් එක කම්පයිල් කරන්න නැත්නම් රන් කරලා බලන්න පුළුවන්. මෙන්න මේ මෙතන තියෙන මාක් එක. මේ විදිහට මේ ප්ලේ බටන් එක ක්ලික් කරාට පස්සේ අපේ කෝඩ් එක කම්පයිල් වෙලා රන් වෙනවා. කෝඩ් එකේ error එකක් තියෙනවා නම් අපිට මේ app එකේම ඩිස්ප්ලේ වෙනවා. දැන් අපි මේ කෝඩ් එක රන් කරලා බලමු. හරි. කෝඩ් එකේ error එකක් නැහැ. දැන් අපිට බලන්න පුළුවන් මේ SL Meta කියන එක ඩිස්ප්ලේ වෙලා තියෙනවා. දැන් අපි බලමු අපේ කෝඩ් එකේ syntax error එකක් හදලා අපිට මේ app එකේ error එක පෙන්වනවා කියලා. දැන් අපි මේ අකට දාපු තික්කමාව අයින් කරලා ආයෙ මේ කෝඩ් එක රන් කරලා බලමු. හරි. මෙතන අපිට මේ රේක පෙන්වනවා. මෙතන තික්කමාව අපි අයින් කරලා හින්දා එතන අපිට රේකක් පෙන්වනවා. මේ විදිහට අපිට අපේ කෝඩ් එකේ රේකක් මේ app එකෙම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ app එකේ ප්‍රීමියම් version එකකින්ද අපිට මේ app එකේ කෝඩින් කරද්දී ඇඩ් වෙන වගේ කරදර නෑ. ඒ වගේම අපිට පුළුවන් මේ app එකේ menu එකට ගිහිල්ලා මේ editor
theme pro කියන එක use කරන්න. එකෙන් අපිට පුළුවන් අපිට කැමති theme එකක් add කරගන්න. හරි. මේ විදිහට ඔයාට කැමති Java අනිත් විදිහේ කෝඩින් එකක් ෆෝන් එකෙන්ම කෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරන්න. තවත් මේ වගේ තාක්ෂණික වීඩියෝ බලන්න ඉස්සෙල්මට YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් තවත් මේ වගේ තාක්ෂණික වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු. ස්තුතියි.